මහෝත්තම යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ඔබට සුන්දර දවසක් ප්‍රාර්ථනා කරනවා. අදත් මා ඔබ සමග එකතු වෙනවා දේව වචනයෙන් සිතුවිල්ලක් බෙදා ගන්න අදහසින්. පළමුවෙන්ම මා ඔබට ස්තුතිවන්ත වෙනවා අපේ වැඩසටහන් සමග රැඳී සිටීම ගැන. ඔබගේ අදහස්, යෝජනාවන් අප ධාරණය කරගෙන අප අවබෝධ කරගෙන අපේ වැඩසටහන් ඉතා ක්‍රමවත්ම ඉතාමත්ම අර්ථාන්විතව ගොඩනගා ගන්න ලැබීම ඉතාමත්ම සතුටට කාරණයක් බව ප්‍රකාශ කරනවා. ඔබගේ සියලු අදහස්, ධෛර්යමත් කිරීම, යෝජනා මේ සියල්ල ගැන අපි ඔබට ස්තුතිවන්ත වෙනවා. මහෞත්තම දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරන සේක්වා. මිත්‍රවරුනි, අද වැඩසටහනෙන් අපි වෙනස්ම කතාවකට, වෙනස්ම සිතුවිල්ලකට යොමු වෙන්න උත්සාහ කරනවා. පළමුවෙන්ම මා ඔබට ඉතාමත්ම නිර්මාණශීලී ඡායාරූපයක් ප්‍රදර්ශනය කරන්නම්. මිත්‍රවරුනි, මේක මා හට අන්තර්ජාලය හරහා බොහෝ කලකට පෙර මුණ ගැසුණු පින්තූරයක්. එය දුටු විගසම මගේ මනසට බොහෝ කාරණා ගලා එන්නට පටන් ගත්තා. එම මොහොතේම මා එය ගබඩා කොට තබා ගත්තා. මිත්‍රවරුනි, බලන්න මේ පින්තූර දිහා. සමහර විට ඔබ මෙය නරඹනවා විය හැකි, සමහර විට මෙය ඔබ ශ්‍රවණය කරනවා විය හැකි. එම නිසා මේ පින්තූරය ගැන මම යමක් විස්තර කරන්නම්. මේ පෙන්වන පින්තූරය පිහිනුම් තටාකයක්. එය ඉතාමත්ම පැහැදිලි වතුරෙන් පිරී තිබෙනවා. ඒ වගේම මේ පිහිනුම් තටාකයේ පතුලේ රෝද පුටුවක් තිබෙනවා. මේ ඡායාරූපය පිහිනුම් තටාකයේ පතුලේ සිට ගන්නා ලබු ඡායාරූපයක්. එහි රෝද පුටුවක් තිබෙනවා. පසෙකින් ඉතා කඩවසම් තරුණයෙක් ඉතාමත්ම අලංකාරව හැඳ පැළඳගෙන ඔහු මේ පිහිනුම් තටාකයේ පතුල තුල හිටගෙන රෝද පුටුව දෙස බලාගෙන සිටිනවා. මිත්‍රවරුනි, මේ ඡායාරූපයේ අපි දුටු විගසම අපට අවබෝධ වෙනවා මේ තරුණයා යම්කිසි ඇවිදීමේ ආබාධයකට පත්ව සිටින තරුණයෙක් බව. ප්‍රිය සහෝදරය සහෝදරිය, අපට මේකෙන් ගන්න යමක් තිබෙනවා. මේ දුටු විගසම මගේ මනසට පැමිණුණා පුදුමාකාර සිතුවිලි සමුදායක්. මා විශ්වාස කරනවා ඒවා ආත්මෙන් වහන්සේ මට එලිදරව් කරපු දේවල් බව. මිත්‍රවරුනි, මේ පිහිනුම් තටාකය අප සිටින ස්වභාවයයි. ඊ타මත්ම නිවැරදිව ක්‍රමානුකූලව ප්‍රමිතියක් ඇති පිහිනුම් තටාකයක් දැස අප බැලුවොතින් ඒකේ කාරණා කීපයක් තිබෙනවා. එහි හැම තැනම ඊතා ආරක්ෂාකාරීව නිර්මාණය කරලා තිබෙනවා. එම තටාකයේ ගැඹුර පියවරවල් කිහිපයක තියෙන්න පුළුවන්. නමුත් ඒ හැම පියවරකම නියමිත ගැඹුර සඳහන් කර තිබෙනවා. එපමණක් නොවේ, පුංචි දරුවන්ට වෙනම ස්ථානයක් තිබෙනවා. ඒ වගේම හැකියාව තිබෙන ඕන කෙනෙකුට පිහිනුම් තටාකයේ ගැඹුරම ස්ථාන වුණත් සැරිසරන්න පුළුවන්කම තිබෙනවා. ඒ විතරක් නෙවෙයි, ජීවිත ආරක්ෂක ක්‍රමවේදයන් තිබෙනවා. එහි ජලය පිරිසිදු කිරීමේ ක්‍රමවේදයක් තිබෙනවා. ඒ වගේම මේ ඊට පිරිසිදුව තිබෙනවා. ඊ타මත්ම අධීක්ෂණයක් යටතේ මේ පිහිනුම් තටාකයක් ක්‍රමවත්ව පවත්වාගෙන යනවා. මිත්‍රවරුනි, ඔබ මා සිටින සභාව එවැනි තැනක් විය යුතුයි. එම සභාව ඇදහිලි වතුන්ට ආරක්ෂාකාරී විය යුතුයි. ඒ වගේම ඇදහිලි වතුන්ට එම සභාව තුළ ඔවුන්ගේ ආත්මික වර්ධනය ක්‍රමවත්ව සිදු කිරීමේ හැකියාව තිබිය යුතුයි. එවමණක් නොවේයි, ඇදහිලි වන්තයා ජීවිතයේ විවිධ කාරණා පසු කරන නිසා ඒ හැම තැනකදීම ජීවිතයේ ගැඹුර හරය අවබෝධ කර දීමේ හැකියාව, එවගේම ඒ හැමතැනටම නියමිත මඟ පෙන්වීම දීමේ හැකියාව, නියමිත සලකුණු සංඥා දීමේ හැකියාව එම දේව සභාවට තිබිය යුතුයි. මිත්‍රවරුනි, ඒ සියල්ලට වඩා මේ ස්ථානීය පිහිනුම් තටාකයක් බවට පත් වෙන්නේ එහි ජලය පිරී තිබෙන අවස්ථාවක පමණයි. එසේ නොවුනහොත් එය නිකම්ම නිකං හිස් වලක්, එහෙම නැත්නම් හිස් ගැඹුරු ස්ථානයක් බවට පත් වෙනවා පමණයි. මෙහි අදහසක් මට පැමිණියා. ඒ තමයි සුද්ධ වූ වචනය ඊ타මත්ම පැහැදිලි වතුරට සමාන කර තිබෙනවා. යේසුස් වහන්සේ නම් වචනයයි. අපි දන්නවා යොහන් තුමාගේ සුභාරංචියේ පළවෙනි පරිච්ඡේදයේ පළවෙනි වගන්තියේ සිට අප ඉදිරියට කියවෙතින් අපට ලැබෙනවා යේසුස් වහන්සේ වාක්‍යano වචනය උන්වහන්සේ මාංශවත් වුණා කියන කාරණය. මිත්‍රෝනි, අප එක වැඩසටහනක් කරා දේව වචනයේ අපට තිබෙන ආරක්ෂාව සහ බලය සම්බන්ධව. එම නිසා මා ඒ ගැන නැවත කතා කරන්නට යන්නේ නැහැ. නමුත් මේ තටාකයක් පිහිනුම් තටාකයක් බවට පත් වෙන්නේ එහි පැහැදිලි වතුර පිරී තිබෙන අවස්ථාවක පමණයි. එම නිසා මේ පින්තූරෙන් ඔබට පේනවා ඇති මේ පිහිනුම් තටාකය ඊ타මත්ම පැහැදිලි වතුරෙන් පිරී තිබෙන බව.
එහි පැහැදිලිතාවයේ කතරම්ද කියනවා නම් මේ ඡායාරූපය පවා ඊටාත්ම පැහැදිලිව අපට පේනට තිබෙනවා මිත්‍රවරුනි මෙහි අදහසක් තිබෙනවා ඒ තමයි මේ පිහිනුම් තටාකය පැහැදිලි වතුරෙන් පිරී තිබෙනවා වගේ අප සිටින ස්වභාව පැහැදිලි දේව වචනෙන් පිරී තිබිය යුතුයි ඔබ මොහොතක් කල්පනා කරලා බලන්න මේ පිහිනුම් තටාකයේ වතුර පැහැදිලි නොවුණා නම් කුමක්ද අපි දන්නවා අපි ශ්‍රී ලාංකිකයන් හැටියටත් විවිධ ස්ථානවල අපි විනෝද චාරිකා එමෙ නැත්තම් ස්නානය කරන්න ගොස් තිබෙනවා. එයි වතුර අපැහැදිලි නම් අපට පතුල පේන්නේ නැහැ. අවදානමක් තිබෙනවා නම් අපට ඒ හඳුනා ගන්න හැකියාවකුත් නැහැ. නමුත් මේ පිහිනුම් තටාකය තුල ඔබට පේනව ඇති. ඊටාත්ම පැහැදිලිව පතුල දෙගීමේ හැකියාව තිබෙනවා. එම නිසා මිත්‍රවරුනි, දේව වචනය පැහැදිලිතාවයකින් තිබෙන උගන්වන කියලා දෙන සභාවක ඔබ මම සිටීම ගැන දෙවියන් වහන්සේට අපස්තුති කළ යුතුයි. එවැනි ස්ථානයකට සභාව ගෙන යාම, එවැනි ස්ථානයකට සභාව ගොඩ නැගීම, එහි බර කරට ගනිමින් සේවය කරන සියල්ලන්ගේ වගකීම යුතුයකම බවත් අප අවධාරණය කරගත යුතුයි, අවබෝධ කරගත යුතුයි. මිත්‍රවරුනි, ඊටාත්ම පැහැදිලි මේ කාරණය. ඒ තමයි මේ පිහිනුම් තටාකය පැහැදිලි වතුරෙන් පිරී තිබෙනවා වගේ අප සභාවද ඊටාත්ම පැහැදිලි දේව වචනෙන් පිරී තිබිය යුතුයි. අප ඊළඟ කාරණයට යමු මේ ගීතමය විරාමයෙන් අනතුරුව. මේ ගීතය ගායනා කරනු ලබන්නේ සහෝදර ක්‍රිස්ටෝෆර් යොහාන්. मगे नम लिया उप मासुरा इन्ने फिर नियम लेसी मा केंद वागिन उप मारक इन्ने उबे अते अले मगे नम लिया उप मासुरा इन्ने फिर नियम लेसी मा केंद वागिन उब मारक इन्ने उब नितट नित हमुवेन दिन अप सुब मंगले उब सलुव अरन मा सरसन आतर दिवर जीने उब सलुव अरन मा सरसन आदर दूर जींदे उतुरे सजना सियलु वैसियन ओब गे मई दखुने इंदिना सियलु जातिन ओब टे वारई ओब ले वभुरा मिल दी गत देशे श्रीलंका वाई हद अन्ना පිලිගන්නා ගැලවෙනවා නියතයි හදන්නා පිලිගන්නා ගැලවෙනවා නියතයි ඔබේ අතේ අල්ලේ මගේ නම ලියා ඔබ මාසුරකින් ඉන්නේ පෙර නියම ලෙසින් मा केंद वागिन उब मारक इन्ने रुदुरु लिसिन सटन वेत
ඔබට බෑප පරදන්න යුදාවේ සිංහයා අපේ වග දැනගන්න කුරුසියක මරා තැන්පත් කෙරුවා ඒත් විඳුන්ව මරණය පරදා ජය කතුලා ජීව මානව මානම දින්නේ අදහන්නේ රජුන්ගේ රජ පිළිගන්න අදහන්න ඒ දෙවිඳුන්ව පිළිගන්න අදහන්න ඒ රජුන්ව ඔබේ අතේ අල්ලේ මගේ නම ලියා ඔබ මාසුරකින්නේ පෙර නියම ලෙසින් මා කැඳවාගෙන ඔබ මාරක ඉන්නේ ඔබ නිතට නිත හමු වෙන දින අපේ සුබ මංගල්ලේ ඔබ සමුව අරන් මා සරසන්න ආදර දූරජීන්දී ඔබ සමුව අරන් මා සරසන්න ආදර දූරජීන්දී ඔබ සමුව අරන් මා සරසන්න. ප්‍රිය මිත්‍රවරුනි, අප ගීතයට කලින් සාකච්ඡා කරනු ලැබුවා ඔබ මේ දකින ඡායාරූපයේ කරුණු කාරණා කිහිපයක් ගැන. මිත්‍රවරුනි, අපි කතා කළා අප සිටිනා වූ සභාවේ ස්වභාවය. සභාවක දේවස්ථානයක සමාජිකයන් බවට පත් වෙලා සිටීමේ වැදගත්කම ඔබට ඉන් අවබෝධ වෙනවා ඇති. මිත්‍රවරුනි, පැහැදිලි වචනයෙන් පිරී තිබෙන සභාවක් තුළ ඉතාමත්ම සුරක්ෂිත භාවයක් කිතුනුවාට තිබෙන බව අප අවබෝධ කරගත්තා. අප යංගීලක කාරණයට ඒ තමයි, මිත්‍රවරුණි, අප මේ තරුණයා දෙස බැලුවතින් ඔහු යම්කිසි ආබාධයකට පත්ව සිටින පුද්ගලයෙක් බව අපට පැහැදිලි වෙනවා. ඔහුගේ දෙපාවල ප්‍රශ්නයක්, ඔහුට ඇවිදීමේ සිට ගැනීමේ ප්‍රශ්නයක් තිබෙන බව අපට පැහැදිලි වෙනවා. ප්‍රිය මිත්‍රවරුනි, අපේ ජීවිතත් වරක් එසේ තිබුණා. සමහර විට තවමත් ඔබේ ජීවිත එලෙස පවතිනවා වෙන්න පුළුවන්. ඒ තමයි, පිටතින් අපව බැලුවත්, ඊට අලංකාරව අපි හිටියත්, අපේ අභ්‍යන්තරික ජීවිතය ගැන සලකලා බැලුවොතින් සමහර වෙලාවට ඔබ පුද්ගලයෙක් හැටියට, ඔබ පවුලක් හැටියට එක තැන නැවතී සිටිනවා විය හැකියි. ඇවිද ගන්නට නොහැකිව, ඉදිරියට යන්නට නොහැකිව සිටිනවා විය හැකියි, සිටියා විය හැකියි. ප්‍රිය මිත්‍රවරුනි, මෙහි තිබෙන වැදගත්ම කාරණය නම්, මේ තරුණයා ඉතා කඩවසම් තරුණෙක් ඔබට පැහැදිලිව පෙනෙනවා ඇති. එවැගේම ඔහු මේ පිහිනුම් තටාකය තුල සිටගෙන සිටිනවා ඔබට පෙනෙනවා ඇති. මිත්‍රවරුනි, ඔහු මේ සිටගෙන සිටින්නේ මේ පිහිනුම් තටාකය තුල තිබෙන, එම නැත්නම් ජලයේ තිබෙන ශක්තිය හේතු කොටගෙනයි. අප දන්නවා යම් වස්තුවක, යම් දෙයක එහි තිබෙන බර ජලය තුලදී ඉතා සැහැල්ලු බවට පත් වෙනවා. මේ තරුණයාට තමාගේ බර දරාගෙන සිට ගැනීමේ හැකියාව මේ පිහිනුම් තටාකයෙන් පිටතදී සිදු කළ නොහැකි. නමුත් ඔහු මේ පිහිනුම් තටාකය තුලදී ඔහුගේ දෙපා වලින් සිට ගැනීමේ හැකියාව ඇතිව සිටින බව අපට පසක් වෙනවා. මිත්‍රවරුනි, ඉතාමත්ම වැදගත් කාරණයක් එතන තිබෙනවා. ඔබ සිටින සභාව තුළින් ඔබ ලබන පෝෂණය, ඔබ ලබන නිවැරදි දේව වචනය තුළ ඔබ කිමිදෙන්න කිමිදෙන්න ඔබේ බර ඔබට සැහැල්ලු වෙනවා. ඔබේ ජීවිතයේ බාධාවන් ඉවත් වෙනවා. ඔබට ඉදිරියට යන්න බැරි, සිටගන්න බැරි බාධාවන් ඉවත් වෙනවා. ඔබට ඔබේ බර පවා සැහැල්ලු වෙනවා. මිත්‍රවරුනි, එය සිදුවන්නේ මේ ජලයේ ක්‍රමක්‍රමයෙන් ඔබ කිමිදෙන අවස්ථාවේදී පමණයි. අපේ කාරණය ගැන තවත් ගැඹුරට හිතලා බැලුවොතින්, කෙනෙකුට ජලය තුළට කිමිදෙන්න යම්කිසි පුහුණුවක් අවශ්‍යයි. ඒක ක්‍රමානුකූලව සිදුවන්න අවශ්‍ය දෙයක්. එසේ නොවුනහොත්
ඔහුගේ ජීවිතයට පවා හානියක් වෙන්න පුළුවන්. මා දැක තිබෙනවා බොහෝ අය සිටිනවා ජලය තුල ඉතා පහසුවෙන් වැඩි වේලාවක් ඔවුන්ට හුස්ම ගන්නේ නැතුව සිටින්න පුළුවන් අය. මිත්‍රවරුනි මේක එකපාරට ආපු දෙයක් නෙවෙයි. ඔවුන් එය පුහුණු වෙලා ක්‍රමවත්ව පුහුණු වීම සිදු කරපු නිසායි. එලෙසම දේව වචනයේ නිවැරදි ගැඹුර නිවැරදි හරය ක්‍රමානුකූලව අප අධ්‍යයනය කළ යුතුයි. ඒ වගේම ඔබ සේවය කරන කෙනෙක් නම් සේවය කරන්නට සැලසුම් කරගෙන හිතාගෙන සිටින කෙනෙක් නම් ඔබ ඒ සඳහා ඔබේ සහෝදර සහෝදරියන් ගොඩනගන අවස්ථාවේදී ක්‍රමානුකූලව සිදු කළ යුතුයි. සමහර අයට ඔබ දන්නවා ඇති සමහර දේව වචන එකවර දරා ගැනීමේ හැකියාවක් නැහැ. එම නිසා එම පුද්ගලයාව පෞද්ගලිකව ගොඩනැගිය යුතුයි. ඔහුට අවශ්‍ය පරිදි ඒ වචනයේ ගැඹුර අවබෝධ කර දිය යුතුයි. මිත්‍රවරුනි යේසුස් වහන්සේව අපි උදාහරණයක් ගත් විට උන්වහන්සේ හැම දිනාටම එක විදියට ඉගැන්වුවේ නැහැ. උන්වහන්සේගේ ගෝලෙන්ඩ එක ආකාරයකටත් සෙනග එක ආකාරයකටත් උසස් නිලධාරීන්ට වගේම ඉහළ ප්‍රඥාවන්තයින්ට උන්වහන්සේ තවත් ක්‍රමවේදයන් වලට වචනය ඉගැන්වුවා. එවිට ඔවුන් එහි ගැඹුර හරය අවබෝධ කරගත්තා. එලෙසම ඔබ මම දේව වචනය ක්‍රමානුකූලව අධ්‍යයනය කරමින් පැහැදිලි වචනය ශුද්ධ වචනය නිවැරදිව අවබෝධ කරගත යුතුයි. එවිට අපට දේව වචනයේ ගැඹුරට යෑමේ හැකියාව තිබෙනවා. මිත්‍රවරුනි මේ හැකියාව ලබා දෙන්නේ වෙන කවුරුත් නොවේ ආත්මයන් වහන්සේ. උන්වහන්සේට පමණයි දේව වචනය නිවැරදිව පරිවර්තනය කරලා දෙන්න හැකියාව තිබෙන්නේ. ඒ ආත්මයන් වහන්සේ ඇති ගුරුවරුන් ඔබට ඒ මඟ පෙන්වීම සඳහා නිසි උපකාරය කරනු ලබනවා ඇති. මිත්‍රවරුනි අපි අපේ කාරණයට එමු. ඒ තමයි මේ තරුණයාට මේ ජලයෙන් පිටත දීනම් ඔහුගේ දෙපා වලට ඔහුව දරා ගැනීමේ හැකියාව නැහැ. ඔහු තම රෝද පුටුවේ සහයෝගය ඇතිව පමණයි ඔහුට එහෙට මෙහෙට යන්න හැකියාව තිබුණේ. නමුත් මේ ජලාශය තුල ඔහුගේ බර ඔහුට සැහැල්ලු වෙනවා. අප දන්නවා යේසුස් වහන්සේ කිව්වා නුඹේ බර මා පිට තබන්න. වෙහෙසවන බර උසුලන සියල්ලන් එන්න මම නුඹලට සහනය දෙමි. මිත්‍රවරුනි ඔබේ මගේ ජීවිතය සැහැල්ලු වෙන්න පටන් ගන්නී අප ආත්මයන් වහන්සේ කරණ කොටගෙන දේව වචනය අවබෝධ කරගන්නා තරමටයි. දේව වචනයේ සඳහන් වෙලා තිබෙනවා සත්‍ය නුඹ දැනගන්නේය සත්‍ය නුඹව නිදහස් කරන්නේ. අප දන්නවා සත්‍ය නම් දේව වචනයයි. මිත්‍රවරුනි මේ නිසා ඔබ සිටින සභාව වැදගත්. ඒ සභාවේ දේව වචනය වැදගත්. ඔබේ මගේ ජීවිතය ඒ වචනය තුළින් සැහැල්ලු වෙන බව මතක තබා ගන්න. සභාවෙන් පිටත දේව වචනයෙන් පිටත අපේ ජීවිත අපට දරාගෙන සිටීමේ හැකියාවක් නොමැති බව ඔබ මා ඉතාමත්ම තදින් අවබෝධ කරගත යුතුයි. මිත්‍රවරුනි ඔබ දන්නවද දේව වචනය නැතුව ආත්මයන් වහන්සේට අප තුළ ක්‍රියාත්මක විය නොහැකි. උන්වහන්සේ ක්‍රියාත්මක වන්නේ දෙවියන් වහන්සේගේ වචනයෙන් පමණයි. එම නිසා ආත්මයන් වහන්සේ අප තුළ ක්‍රියාත්මක වෙනවා නම් ඔබ තුළ මා තුළ උතුම් ශුද්ධ දේව වචනය ගැබ්ව තිබිය යුතුයි. එවිට උන්වහන්සේට ඉතා පහසුවෙන් ඔබ මගේ ජීවිත තුළ ක්‍රියාත්මක කිරීමේ හැකියාව තිබෙනවා. එමෙන්ම මිත්‍රවරුනි දේව වචනය නැතුව සැහැල්ලු කිතුණු ජීවිතයක් ගත කිරීමේ හැකියාව ඔබට මට නොලැබෙනවා. ඊළඟ කාරණය මේ තරුණයාගේ ආබාධය මිත්‍රවරුනි මේ ජලය තුලදී බල නොපාන බව ඔබට පෙනෙනවා ඇති. සමහර විට අපේ ජීවිතවල තිබෙන අඩුපාඩු අපේ නොහැකියාවන් දේව වචනයේ ගැඹුරට යෑමේදී ඒවා බල නොපාන බව අවබෝධ කරගත යුතුයි. මිත්‍රවරුනි පාවුලතුමා කියනවා දෙවියන් වහන්සේ ලෝකයේ මෝඩ දේවල් තෝරගෙන උන්වහන්සේ බලවන්ත දේ කරනවා කියලා. දුර්වලයන් තෝරගෙන ශක්තිමත් දේවල් කරනවා කියන එක. මේක බයිබලයේ උප්පත්ති පොතේ ඉඳලා එළිදරව් දක්වාම ක්‍රියාත්මක වුණු න්‍යායක්. අප දන්නවා යම්කිසි දුර්වලතාවයක් තිබෙන කෙනෙකුව දෙවියන් වහන්සේට පාවිච්චි කරන්න ඉතා පහසුයි. මා මේ දුර්වලතාවයක් යන්නෙන් අදහස් කළේ ශාරීරික දුර්වලතාවයන් පමණක් නොවේ. සමහර විට අපේ ආත්මික දුර්වලතාවයන් තිබෙනවා වෙන්න පුළුවන්. දේව වචනයේ ගැඹුර තුලදී ආත්මයන් වහන්සේ කරණ කොටගෙන අපි වචනය තුල සැරිසරන අවස්ථාවේදී එක් කිසිදු දුර්වලතාවයක් බල නොපවත්වන බව ඔබට අවබෝධ විය යුතුයි. මිත්‍රවරුනි අපි කල්පනා කරලා බැලුවොතින් මේ ලෝකයේ සිටින සමස්ත දේවදාස දාසීන්ම ඔවුන්ගේ ගැළවීම ලැබීමට පෙර ජීවිතය ගැන අපි සලකලා බැලුවොතින් ඔවුන් ඉතාමත්ම
දුර්වල ඉතාමත්ම ප්‍රයෝජන රහිත සමාජ මට්ටමින් ප්‍රශ්නයක් වුණු පුද්ගලයන් බව ඔබට අවබෝධ වෙනවා ඇති. මිත්‍රවරුනි ඔබට කතා කරන මමත් එවැනි ස්ථානයක සිටපු කෙනෙක්. අප දන්නවා බයිබලයේ ශ්‍රේෂ්ඨ වීරයෝ ගැන කල්පනා කරොතින් ඔවුනුත් බොහෝ ලෙස එලෙස සිටපු අය. මිත්‍රවරුනි මේ හැම දේව දාසයෙක්ම දේව වචනේ ගැඹුරු තුල සිටින අතර දෙවියන් වහන්සේගේ නාමය තුල සැඟවී සිටින අතර මේ ආත්මයන් වහන්සේ තුල සිටින අතර ඔවුන් බලවත්ව මේ ලෝකය වෙනස් කරපු අය. ඔවුන් බලවන්ත ක්‍රියාවන් කරපු අය. මිත්‍රවරුනි මේ අදහස කුමක්ද? උන්වහන්සේ තුල දුර්වලකම් නැහැ. උන්වහන්සේගේ වචනය තුල ඔබේ මගේ දුර්වලකම් වලට පවතින්න බෑ. උන්වහන්සේගේ වචනය තුල ඔබේ මගේ භෞතික ශාරීරික ලෙඩ රෝග වලට පවතින්න හැකියාවක් නැහැ. උන්වහන්සේගේ වචනය තුල ඔබේ මගේ නොහැකියාවට එහෙම නැත්නම් ඔබේ මගේ අදක්ෂකමට පවතින්න හැකියාවක් නැහැ. උන්වහන්සේගේ වචනය තුල ඔබේ මගේ අසමර්ථකමක් තිබෙන්න විදිහක් නැහැ. උන්වහන්සේගේ වචනය තුල ඔබේ මගේ බියක් සංකාවක් සැකයක් ඔබ නම් කරන්න ඕනම දෙයක් මේ කිසි දෙයක් ඍණාත්මක කිසි දෙයක් පැවතීමේ හැකියාවක් නැහැ. මිත්‍රවරුනි දේව වචනයෙන් අප පුරව ගන්නා විට අප ඊටා ශක්තිමත් වෙනවා. දේව වචනයෙන් අප පුරව ගන්නා විට ආත්මයන් වහන්සේට අපව ගෙන යෑමේ නැගිටීමේ හැකියාව තිබෙනවා. එම නිසා මිත්‍රවරුනි වචනයෙන් පිරීම සත්‍යතාවයෙන් පිරීම අප නිදහස් වීමට තියෙන හොඳම මාර්ගයයි. එම නිසා මිත්‍රවරුනි ඔබ මා දේව වචනයට ඉතාමත්ම ප්‍රමුඛ ස්ථානයක් දිය යුතුයි. හරියට මේ තරුණයා මේ ස්විමින් පූල් එකේ එහෙම නැත්නම් මේ පිහිනුම් තටාකය තුල තමුන්ගේ දුර්වලතාවය අමතක කරලා ඔහු නැගී සිටින ආකාරයෙන් ඔබේ මගේ ජීවිතයේ අපේ දුර්වලකම් නිසාම උන්වහන්සේට අපව පාවිච්චි කරන්න වඩා පහසු වෙනවා. මා මේන් අදහස් කරන්නේ දුර්වලකම් නැති අය වුණාසේ පාවිච්චි නොකරනවා කියන එක නෙවෙයි. නමුත් ඊටාත්ම පහසුවෙන් උන්වහන්සේ අපේ දුර්වලතාවයන් බලවන්ත දේවල් බවට පත් කරනවා. මිත්‍රවරුනි එම නිසා ඔබ මා සිටින ස්වභාවිතා වැදගත්. ඒ දේවස්ථානය තුල ඉගෙන ගන්නව වචනය ඊටා වැදගත්. අප එතනින් නොනැවතිය යුතුයි. ඔබේ පෞද්ගලික ජීවිතයේ උන්වහන්සේගේ වචනයේ සත්‍යතාවය ගැඹුර ගැන මෙනෙහි කරන්න. ඔබ දේව වචනේ උගන්වන කෙනෙක් නම් ඔබේ සහෝදරයාට ක්‍රමානුකූලව දේව වචනේ ගැඹුරට යෑමට උගන්වන්න. ඒ වගේම අපි කල්පනා කරලා බැලුවොත් මේ පිහිනුම් තටාකේ කුඩා දරුවන් නාන ස්ථානයේ අපි ගැවසිලා සිටියොත් ඔබ බලයි ඔහුට පීනන්න බෑ, එහෙම නැත්නම් ඔහු ගැඹුරට බයයි කියන අදහසක් ඔබේ මනසට එන්න පුළුවන්. ඒක වැරදි නෑ මිත්‍රවරුනි. හේතුව ඔහු ගැඹුරට නොගොස් සිටින නිසා. නමුත් ක්‍රමානුකූලව ගැඹුරට යෑම සඳහා පුරුදු පුහුණු විය යුතුයි. මිත්‍රවරුනි දේව වචනය උනත් අපි නිවැරදි මඟ පෙන්වීමක් ඔස්සේ අවබෝධ කර නොගත හොත් එහි අවදානමක් තිබෙනවා. ඔබ දන්නවා ඇති දේව වචනය උනත් දෙවියන් වහන්සේගෙන් එන්න පුළුවන්. ඒ වගේම වෙනත් තැනකින් පැමිණෙන්න පුළුවන්. එක උදාහරණයක් මම ඔබට පවසන්නම්. ඒ තමයි යේසුස් වහන්සේ පරීක්ෂා කරපු අවස්ථාව. සාතන් නැවිලා යේසුස් වහන්සේට පවසනවා දේව වචනේ තිබෙන දේවල්. අප දකිනවා දේව වචනය එම අවස්ථාවේදී යේසුස් වහන්සේ වෙතට පැමිණුනේ දෙවියන් වහන්සේගෙන් නොවේයි, දේව වචනය උපුටා ගනිමින් සාතන්ගෙන් පැමිණුණු බව. එම නිසා මිත්‍රවරුනි නිවැරදි දේව වචනය ක්‍රමානුකූලව අවබෝධ කරනු ගත හොත්, අධ්‍යයනය කරනු ගත හොත්, ඒ සඳහා පුරුදු පුහුණු නොවුනහොත් ඔබට මට වරදින්ට තිබෙන ඉඩකඩ වැඩි. එම නිසා නිවැරදි ගුරුවරුන්ගෙන් නිවැරදි උපදේශනයක් ඇතුව දේව වචනය ගැඹුරට යෑම සඳහා ඔබ පාර අසා දැනගන්න. ක්‍රමානුකූලව ඔබ ගැඹුරට යන්න යන්න ඔබේ බර ඔබට දැනෙන්නේ නැතුව යනවා. මේ ආත්මික පුහුණුව අප ලැබිය යුතුයි. අපි ක්‍රමානුකූලව දේව වචනය අධ්‍යයනය කරගනිමින් ඔබේ නායකත්වයේ සමග එකතු වෙලා එහි ගැඹුර අවබෝධ කරගනිමින් උන්වහන්සේගේ ආත්මයෙන් පිරිය යුතුමයි. එවිට ආත්මයන් වහන්සේට හැකියාව තිබෙනවා ඔබේ මගේ ජීවිතයේ මේ පවතින ස්වභාවයන් වලට ප්‍රතිවිරුද්ධව, අප දන්න න්‍යායන් වලට ප්‍රතිවිරුද්ධව, අප හිතනවාට වඩා වෙනස් විදිහකට ස්වාමින් වහන්සේට අපව ගෙනිය යෑමේ නැගිටීමේ හැකියාවක් තිබෙන බව. මිත්‍රවරුනි අවසාන වශයෙන් මා ඔබට පවසන්නේ දේව වචනේ ගැඹුරු අවබෝධය තුළ
ඔබ මගේ දුර්වලකමට ඉඩ නොමැති බවයි. දේ වචනේ ගැඹුර තුල ඔබ මගේ බාධාවට ඉඩ නොමැති බවයි. දේ වචනේ ගැඹුරු අවබෝධය තුල ඔබ මා පෙළන ප්‍රශ්නය, රෝගය, පීඩාව, සැකය, බය මේ කුමන දෙයක් වුවත් දේ වචනේ ගැඹුරු අවබෝධය තුල ඔබට මට බල නොපවත්වන බවයි. මිත්‍රවරුනි අපි දකිනවා ක්‍රිස්තුස් වහන්සේ නම් දේව වචනයයි. උන්වහන්සේ කිව්ව නුඹලා මට ප්‍රේම කරනවා නම් මාගේ වචනය නුඹලා තුල පවතිනවා. නැත්තම් මාගේ වචනය නුඹලා ඉෂ්ට කරනවා ඒක ක්‍රියාත්මක කරනවා. මිත්‍රවරුනි වචනය කියන්නේ යේසුස් වහන්සේ. අප වචනය ඉගෙන ගන්නවා කියලා කියන්නේ යේසුස් වහන්සේ වදිනේ කරනවා. අප වචනේ ගැඹුර තුලට කිමි දෙනවා කියන්නේ යේසුස් වහන්සේ තුලට අප කිම දෙනවා. එහි අදහස නම් උන්වහන්සේ අපව දරා ගන්නවා. උන්වහන්සේ අපව ඔසවනවා. එම නිසා සැහැල්ලු කිතුණු ජීවිතයක් ගත කිරීමට නම් ආත්මනන් වහන්සේගෙන් පිරි කිතුණු ජීවිතයක් ගත කිරීමට නම් ඔබමා දේව වචනයේ සත්‍යතාවයන් එවැගේම ගැඹුර දිනපතාම අවබෝධ කරගත යුතුය. එවිට අපට පුළුවන් වෙනවා ස්වභාවයට පිටින් නැත්නම් ස්වභාවෝත්තර ජීවිතයක් අපට ගත කරන්නට. ප්‍රිය මිත්‍රවරුනි මා විශ්වාස කරනවා මේ වචනෙන් ඔබට දෙවියන් වහන්සේ ආශිර්වාද කළ බව. ඔබට මේ ආශිර්වාදයක් වුණාසේම ඔබ දන්නාය සමග මේ බෙදා ගන්න එවිට ඔවුන්ටද බොහෝ ආශිර්වාදයක් වනවා නොඅනුමානයි. මිත්‍රවරුනි අද වැඩසටහන අපි මෙතකින් නිමාවටපත් කරනවා. විශ්වාස කරනවා අපි ඔබ දෙවියන් වහන්සේගේ සුරක්ෂිත ස්ථානයේ සිටින බව. පසුගිය කාලයේ විවිධ අමාරුකම් අත්දැකීම් තුලින් ගියත් දෙවදරුවන්ට දෙවියන් වහන්සේ සියල්ලෙන් ආශිර්වාද කර තිබුණා, ආරක්ෂා කර තිබුණා. එවගේම උන්වහන්සේගේ රැකවරණේ හැම කෙනෙකුටම තිබුණා. ඔබගේ මගේ යාඥාවන් වලට දෙවියන් වහන්සේ පිළිතුරු දීලා තිබුණා. එම නිසා මිත්‍රවරුනි අප ඇසුවා වූ අප සාකච්ඡා කරා වූ මේ කාරණය තුලත් උන්වහන්සේ ඔබට මට ආශිර්වාද කරාවි. සමගන්නා මොහොතේ ඔබෙන් ඉල්ලීමක් කරන්න තිබෙනවා. ඒ තමයි අප මේ සාකච්ඡා කර කාරණේ පිළිබඳව මේට වඩා වෙනස් අදහසක් ඔබට තිබෙනවා වෙන්න පුළුවන්. එම නැත්නම් මෙයට එකතු කරන්න කාරණයක් ඔබට තියනවා වෙන්න පුළුවන්. මේ වැඩසටහන ගැන ඔබේ අදහස් අපට දන්වන්න. එය පොදුවේ සියල්ලන්ටම දැනගැනීමේ හැකියාව තිබෙනවා. මේ වීඩියෝව පහලින් ඔබට හැකියාව තිබෙනවා ඔබේ අදහස් එකතු කරන්න. එවිට බොහෝ දෙනෙකුට ඒ ආශිර්වාදයක් වේවි. ප්‍රිය මිත්‍රවරුනි නැවතත් අපි ඔබට ස්තුති කරනවා ඔබ අපට කරුණු ලබන සියලු දිරිමත් කිරීම් ගැන. එසේනම් නැවතත් වැඩසටහනකින් ඔබව මුණ ගැසීමේ අදහසින් අද දවසේ මා ඔබෙන් සමු ගන්නවා. 077-6372-714 අපගේ දුරකථන අංකය ඔබේ අදහස් යෝජනා ඒ හරහාද අපට යොමු කරන්න. එවිට එයද අපට ආශිර්වාදයක් වනවා නොඅනුමානයි. මිත්‍රවරුනි ප්‍රාර්ථනා කරනවා ඔබට දෙවියන් වහන්සේගේ ආශිර්වාදයෙන් පිරි ගැඹුරු දේව වචනය අවබෝධයක් ඇති උතුම් දවසක් වෙන්නට කියලා මහෝත්තම යේසුස් වහන්සේගේ නාමයෙන්. මම දිනේෂ් කඹුරුගමුව එරෝමා නමස්කාර කණ්ඩායම. දේව ප්‍රේමය ගැන ගායනා කරන මේ ගීතය ගුලවිටගේ නිශාන්ත දේවගජතුමාගේ හඬින්. ඔබට ජේසු පිහිටයි. කිසිවෙකු වට බෑ මාව වෙන් කරන්න ජීවිතයද මින් ආදරේ කළා මාව රැකගන්න දෙවිඳුගේ දැතින් කිසිවෙකු වට බෑ මාව වෙන් කරන්න ජීවිතයද මින් ආදරේ කළා මාව රැකගන්න යටත් වඩා මට ආදරේ
tere kala ninna tisini hasakin niraturu ma wat keruwa aa ade kulai किसी को हट गए माग गिन करना जीवित यदि नागरे कला माग रखना සක්කුව දුරුමා දිවිය මඳුරු කළා ඒ අඳුරින් මුදවා ඔබ මා දෙලිය කළා ආ දෙවියනි දැතින් කිසිවෙකු වට බෑ මාව වෙන කරන්න ජීවිතයද මින් ආදරේ කළා මාව රැකගන්න දෙවිඳුගේ දැතින් කිසිවෙකු වට බෑ මාව වෙන කරන්න ජීවිතයද මින් ආදරේ කළා මාව රැකගන්න